දැන් අපි අපගේ Addon domain එකට web content එක upload කරන්න කලින් ඒ සඳහා අපි භාවිතා කරන root directory එකේ නම තරමක් වෙනස් කරගනිමු. දැන් ඔබට මතක ඇති අපි root directory එක නිර්මාණය කරද්දී අපි ඒ සඳහා නම වශයෙන් ලබා දුන්නේ srisai.live කියලා. මට මෙය වෙනස් කරන්නට අවශ්‍යයි srisai_live වශයෙන්. දැන් අපි බලමු එය සිදු කරන්නේ කොහොමද කියලා. මේ සඳහා ඔබ පිවිසෙන්නට අවශ්‍යයි මෙන්න මේ domains කියලා තියෙන කැටගරි එකට. එහි අපි පිවිසෙනවා මෙන්න මේ domains කියන එකට. මේ ආකාරයට මත ක්ලික් කරලා දැන් ඔබට පේනවා ඇති domains එකට පිවිසුනාට පස්සේ මෙහිදී ඔබට පේනවා ඇති මම දැනටමත් ඒ වෙනස් කරලා තියෙනවා මෙන්න මේ ස්ථානේ. මේ සඳහා මට යොදා ගන්නට පුළුවන් manage button එක. ඔබට පේනවා ඇති manage button එක මත මම ක්ලික් කරලා මෙන්න මේ ස්ථානයේදී තිබුණේ මෙන්න මේ ආකාරයට srisai.live වශයෙන්. මම මෙය වෙනස් කරා srisai_live වශයෙන්. ඉතින් මෙය කිරීම අවශ්‍යම වන්නේ නැහැ. නමුත් මාගේ පහසුව සඳහා තමයි එය මම සිදු කරේ. මොකද .live කියලා තියෙනවට වඩා මට වඩාත් පහසුයි මෙය හඳුනා ගැනීම සහ අනෙකුත් අවශ්‍යතා සඳහා underscore එකක් .එක වෙනුවට භාවිතා කිරීම. ඉතින් ඒ වෙනස්කම කරාට පස්සේ ඔබට කරන්න තියෙන්නේ මෙන්න මේ update button එක මත ක්ලික් කරන එක. ඉතින් update button එක මත ක්ලික් කරන්න එපමණයි ඔබට කරන්නට අවශ්‍ය වෙන්නේ. ඒ දේ සිදු කරාට පස්සේ ඔබට පුළුවන් නැවතත් C panel එකට යොමු වන්නට. දැන් මෙහිදී ඔබට තොරතුරු පෙන්වන්න ඇති domain එක, ඒ වගේම redirects මොකුත් අපි කරලා නැහැ. domain එකේ document root එක වශයෙන් තියෙන්නේ srisai_live කියන directory එක. දැන් අපි නැවතත් යනවා C panel එකට. දැන් මෙහිදී ඔබ මතක තබා ගත යුතුයි ඒ වෙනස්කම කරාට පස්සේ update button එක ක්ලික් කරන්නට. දැන් අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන files මෙම root directory එක තුලට ඇතුළත් කරන්නට. දැන් මේ සඳහා මම මුලින්ම කරන්නේ මම edit කරගන්නවා අපි කලින් පියවර.me සඳහා නිර්මාණය කළ index page එක. දැන් මේ ඇත්තටම අපි ඇතුළත් කරලා තියෙන්නේ ඔබට පේනවා ඇති web කියන folder එක තුල. දැන් මේ සඳහා මම text edit එකක් භාවිතා කරලා මෙය මුලින්ම edit කරගන්නවා. දැන් මුලින්ම අපි මේ සඳහා භාවිතා කරන index page එක තරමක් වෙනස් කරගනිමු. අපගේ අවශ්‍යතාවය පරිදි මම මේ වෙනස් කරගන්නවා මේ ආකාරයෙන්. මේ වෙනස්කම් සිදු කිරීම තරම්ම අනිවාර්යෙන් කරන්නට ඕන දෙයක් නෙවෙයි. නමුත් පැහැදිලිව වෙනස් වෙබ් පිටුවක් වශයෙන් අපට හඳුනා ගැනීම සඳහායි මම මේ දේ සිදු කරන්නේ. මේ ආකාරයට. අපි මේ වෙනස්කම් සිදු කරාට පස්සේ මේ සේව් කරගන්නවා. ඉන්පසු මම මෙහි CSS ෆයිල් එකට ගිහින් CSS ෆයිල් එකේ මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක සඳහා භාවිතා කරන වර්ණයන් තරමක් වෙනස් කරගන්නවා. දැන් මෙහිදී මට සිදු කරන්නට පුළුවන් මේ ආකාරයට මේ වර්ණ මට සිලෙක්ට් කරගන්නට පුළුවන්. මෙහිදී තෝරගන්නවා මේ වගේ වර්ණයක් ඒ සඳහා. දැන් එම වර්ණය තමයි අපි මේ සෑම ස්ථානයකටම ඇතුළත් කරන්න ඕනේ. මම මේ කලර් කෝඩ් එක කොපි කරලා එය ඇතුළත් කරගන්නවා මෙන්න මේ ස්ථානවලට. මේ ආකාරයෙන්. ඉන්පසු මම මෙන්න මේ ස්ථානයේ තියෙන කලර් කෝඩ් එකත් අපි වෙනස් කරගනිමු. මෙහිදීත් මට අවශ්‍යයි ඊට ගැලපෙන වර්ණයක් තෝරගන්න. මේ ආකාරයෙන්. එම වර්ණය අපි මේ සෑම ස්ථානයකටම ඇතුළත් කරනවා. මේ ආකාරයෙන්. අවසාන වශයෙන් මෙන්න මේ දම් පැහැ අපි වෙනස් කරගමු. අපි මෙන්න මේ වගේ වර්ණයකට වෙනස් කරගනිමු. දැන් මේ වර්ණය මම ඊට පහළින් තිබෙන ස්ථාන වලට ඇතුළත් කරනවා. මොකද මේ එකම වර්ණය අපි භාවිතා කරන්නට අවශ්‍යයි. මේදී අපි මේ වර්ණ තුන gradient වර්ණ වශයෙන් තමයි background එක සඳහා භාවිතා කරන්නේ. මේ ආකාරයෙන්. ඔබට පේනවා ඇති අපි එම වර්ණයන් මේ ආකාරයට ඇතුළත් කරගත්තා. දැන් අපි මේ CSS ෆයිල් එකත් සේව් කරගනිමු. දැන් මට මෙය ඕපන් කරන්නට පුළුවන් browser එකේ. අපි ඕපන් කරලා බලමු මොන ආකාරයෙන් දැන් අපට මෙහි output එක ලැබෙන්නේ කියලා. බලන්න අපිට සම්පූර්ණයෙන් මෙහි වර්ණය වෙනස් ආකාරයෙන් තමයි ලැබෙන්නේ. අපි ඒ වෙනස් කරගත්තා.
මේ ආකාරයට. දැන් අපිට පුළුවන් මේ තියෙන පියවර.me එකේ page එක මෙය අපි පසුව වෙනස් කරගත්තා. අපි මෙහි title එකත් වෙනස් කරගනිමු. මම page title එක වෙනස් කරනවා මෙන්න මේ ස්ථානයේ මේ ආකාරයෙන්. දැන් අපි page එක save කරනවා. ඉන්පසු මම විවෘත කරගන්නවා FTP client software එක FileZilla client application එක මේ ආකාරයෙන්. දැන් අපි FileZilla විවෘත කරගත්තා. අපි server එකට connect වෙමු. මෙහිදී මම පියවර.me server එකට තමයි connect වෙන්නේ. දැන් අපිට පේනවා ඇති පියවර.me server එකේ content එක තමයි ඔබ මේ දකින්නේ. දැන් මම මේ ආකාරයට ආපස්සට ගියොත් අපිට දැක ගන්නට පුළුවන් මෙන්න මේ ස්ථානයේ ඔබට පේනවා ඇති srisai_live කියන folder එක. දැන් අපි public_html folder එක තුල තමයි සිටියේ. එම folder එක තුල තමයි අපගේ පියවර.me web අඩවියේ root directory එක පිහිටලා තිබෙන්නේ. මේ ස්ථානයට තමයි අපගේ එම පියවර.me web අඩවියේ content එක ඇතුළත් කරන්නට ඕනේ. නමුත් srisai.live web අඩවියේ content එක තියෙන වෙනම root directory එක. දැන් ඒ ඔබට බලා ගන්නට පුළුවන් අපි අර කලින් වෙනස් කළ srisai_live කියන folder එක මෙන්න මේ folder එක. දැන් මම එම folder එකට පිවිසෙනවා. මේ ආකාරයෙන්. මට පුළුවන් මත select කරන්නට. දැන් ඔබට පේනවා ඇති අපිට එහි අන්තර්ගතය එහි කිසිවක් අන්තර්ගත වෙන්නේ නැහැ. දැන් අපි කරන්නේ මේ file content එක මෙයට upload කරගන්නවා. අපි කලින් කරා වගේම files ටික select කරලා right click upload. දැන් අපිට පේනවා ඇති එම file සියල්ලම එම root directory එක තුලට upload වීම සිද්ධ වෙනවා. දැන් මේ root directory එක තමයි අපි භාවිතා කරන්නේ අපගේ Addon domain එකේ web අඩවියේ file content එක ගබඩා කිරීම සඳහා. srisai.live web අඩවියේ සම්පූර්ණ content එක මෙම ස්ථානයට අපි ඇතුළත් කරන්නට අවශ්‍යයි. දැන් මෙහිදී ඔබට පේනවා ඇති අපිට override message එකක් එනවා. කලින් තිබුණු ෆයිල් එකක්. අතර මෙහිදී බොහෝ විට මේ ආකාරයට අපිට message එකක් එන්නේ ෆයිල් එකක් අප්ලෝඩ් කරන්නට යද්දී ඇතම අවස්ථාවකදී ඒ ෆයිල් අප්ලෝඩ් එකේ error එකක් ආවොත් නැවතත් එම ෆයිල් එක අප්ලෝඩ් කරන්නට සිද්ධ වෙනවා. එවැනි අවස්ථාවකදී මේ වගේ අපෙන් අහනවා ෆයිල් එක override කරන්න කියලා. ඒකට ඔබ override කරන්න okay බටන් එක මත ක්ලික් කරලා මෙහි override select කරලා අපි මේ සියල්ලම override කරගමු. always use this action. ඒ වගේම මම මෙතෙන්දී දානවා apply to current queue only. දැන් අපිට පේනවා ඇති අපි Addon domain එකේ website එකේ content එක සම්පූර්ණයෙන්ම upload කරගත්තා Addon domain එකේ web root directory එක තුලට. දැන් අපිට පුළුවන් browser එක විවෘත කරලා open කරලා බලන්න. මුලින්ම අපි අපගේ primary domain එකේ තමයි පියවර.me අපි එයට පිවිසෙමු. අපිට පේනවා ඇති අපිට මේ ආකාරයෙන් තමයි ලැබෙන්නේ. දැන් ඊළඟට අපි log වෙන්නට බලමු අපගේ Addon domain එකට. මම අලුතින් tab එකක් open කරලා type කරනවා මේ ආකාරයෙන්. දැන් අපිට පේනවා ඇති අපිට Addon domain එකේ web අඩවියට මේ ආකාරයට පිවිසෙන්නට පුළුවන්. ඉතින් අපි එකම template එක පාවිච්චි කරා. නමුත් එහි වර්ණයන් background වර්ණය අපි වෙනස් කරා මෙම domains එකේ ගැලපෙන ආකාරයට. දැන් අපිට පේනවා ඇති මේ ආකාරයෙන් තමයි අපිට මේ domains දෙකම සඳහා අපගේ primary domain එක වෙන piyawari.me අපගේ primary domain එක වෙන piyawara.me domain එක සඳහා අපේ website එක ඒ වගේම අපගේ Addon domain එක වෙන srisai.live කියන domain එක සඳහා එහි website එකේ content එක. ඉතින් මේ ආකාරයෙන් තමයි Namecheap web server එකක් තුල අපි අපගේ Addon domain එක නිවරදිව ස්ථාපනය කර ගැනීම සිදු කරන්නේ.